හායි, අද මම ඔයාලව අරන් ඇවිල්ලා තියෙන්නේ නව ශ්‍රී ලංකාවේ තියෙන තවත් ලස්සන තැනකට. ඒ තමයි රොටොරුවා නගරයේ තියෙන රෙඩ්වුඩ් ෆොරෙස්ට් එකට. මේ තැන ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ කැලිෆෝනියන් රෙඩ්වුඩ්ස් කියන උස ගස් නිසා. මේ ගස් වසර ගානකට කලින් තමයි නව ශ්‍රී ලන්තයේ රෝපණය කරලා තියෙන්නේ. මෙතන දැක්ක තව විශේෂ දෙයක් තමයි රෙඩ්වුඩ් ට්‍රී වෝක් කියන එක. මේක ඇත්තටම අපිට එතන යනකොට දැනෙන්නේ අපි නිකන් ගස උඩින් ඇවිදින් යනවා වගේ ෆීලිං එකක් තමයි දැනුනේ. ඔයාලට මෙතැනට ආවොත් බලන්න ගොඩාක් තැන් තියෙනවා. ඒ වගේම මේක රෑට ගොඩක් ලස්සනයි. මෙතන හැමතැනම ලයිට්ස් දාලා තියෙනවා. ඔයාලට රෑට වුණත් මේ ලොකේෂන් එක බලන්න එන්න පුළුවන්. අපි නම් ආවේ හවස. අපි මේ යන ගමනේ තවත් ලොකේෂන් ගොඩක් බලන්න යන ගමන් තමයි මෙතනටත් ආවේ බලන්න. ඔයාලත් රොටොරුවා පැත්තේ එනවා නම් මේ ලොකේෂන් එක බලන්න අමතක කරන්නත් එපා. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක අපි ආයෙ හමු වෙමු.